නඩුසා සම්බා සහල් කිලෝග්‍රෑමයක උපරිම සිල්ලර මිල මේ වසර ආරම්භයේදී දැක්වුණේ රුපියල් 98ක් ලෙසයි. එම මිල රුපියල් 90ක් දක්වා පහත දැමීමට රජයේ පසුගියදා පියවර ගත්තා. මෙම තීරණයත් සමග වෙළඳපොළ තුල සහල් හිඟයක් නිර්මාණය වූ අතර සහල් මෝල් හිමියන් සඳහන් කළේ එම මිල ගණන්වලට සහල් අලෙවි කිරීමට නොහැකි බවයි. මෙම තත්ත්වයත් සමග චෝදනා එල්ල වුණේ සහල් තුග තිබියදී වෙළඳපොළට ඒවා නිකුත් කිරීමට සහල් මෝල් හිමියන් පියවර නොගැනීම හරහා මෙම සහල් අර්බුදේ නිර්මාණය වූ බවයි. සහල් කෘතිම හිගයක් මවාපාන්න හදනවා වී ඕන තරම් තියෙනවා රටේ. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ තුල පමණක් පුද්ගලික මෝල් වල වී කිලෝ කෝටි 19ක් 20ක් තියෙනවා. හැබැයි රුපියල් 98යි රුපියල් 85ටමයි කොහොමවත් හාල් නැහැ. මේකට හේතුව තමයි රජය මේ අවස්ථාවේදී සහල් මාෆියාවට යට වෙලා ඉන්නවා. කොහො සම්බයිනාඩුයි. සම්බයිනාඩුයි තියෙන්නේ අර ලොකු කම්පැනි කාරයෝන්ගේ ගබඩාව ඇතුලේ. ඒව ඇතුලේ තියෙන. දැන් අපිට ආරංචියක් ආවා කමාන්ඩෝ එකෙන් වටකරලා කියලා. මන් දන්නේ නැහැ කමාන්ඩෝ එකෙන් වටකරලාද නැද්ද කියලා. දින දෙකක් සඳහා වූ මෙරට සමස්ත සහල් අවශ්‍යතාවට සරලන සහල් තොගයක් එම සහල් මෝල් සතුව පවතින බවටද එහිදී අනාවරණය වුණා. මේ අපි කියමු අපි ජැටි මහත්තයා ලංකාවට ගන්න දෙනවා ඉදිරි සුමාන දෙක තුනට මම ගන්න දෙනවා කිලෝ කිච්චා 2 කිලෝ හාල් කිලෝ හදන්න පුළුවන් සර් 107ක්. ඔව්. දවස් අවශ්‍යතාවය 150යි. එතකොට දවස් දෙකකට පුළුවන්. තාත් දෙකයි. किसी भी तक डडली सिरसेन महता मेहदी संधान के लिए योजित मिलगनन वलट सह लबादी मट आपा सुबावाई अभी खड़ती का दुआन ने अपेन अपी अपी डायट देना हाल साल ने तब खड़े दुआन मामे ना साली दान नो ने असुना में क्या ला उड़ अधे चार्जेस के ला आपको इल्ल ना वो अंडर अपी ते वो कभी ला कंप्लेन ना मेन्ना डडली महत्या असुना में बिल दान हुआ अभी मागे गन्नू आ रहा है कॉल या दीप हम अनुपाहक के ना किले होगा රට තුල පවතින සහල් අර්බුදයේ සම්බන්ධයෙන් දේශපාලනඥයින්ටද ඔහු චෝදනා එල්ල කළා. මේ මීඩියා සම්දර්ශනනේ ඔක්කොම දෙන්නේ දැන් රොජාන් රන්සිංහ කරන්නේ ඡන්දේ. හාල් මිල අඩු කරපුවම මීමල අඩු වෙනවා කියන එක මේ අලෙවි මණ්ඩලයේ බාර ඇමතියා දන්නේ නැහැ. මේ දේශපාලන ප්‍රතිඵලමයි. මේක මෙහෙම කරන්න එපා. මේක අර රොජාන් රන්සිංහේ පන්නේ ගුයි. අර නාමකරණ ආරන්න කියලා මම දැන් මීඩියාකට කියන්නම්කො මූ උඩු පුරලනවා අරු තප්පුලනවා. නාමල් කරන ආරන්න තප්පුලනවා. රොජාන් රන්සිංහ නෑ නෑ උඩු පුරලනවා. හරිද? ඒකයි මේ ප්‍රශ්නේ. ඒකින්ද ඒ දෙන්නට මගෙත් එක්ක විවාදයකට මම එනවා. ස්වර්ණවාහිනී කොම ලෑත්ති කරන්න නාමල් කරන ආරන්න ලෑත්ති කරන්න මේ බුරණ රොජාන් රන්සිංහ ලෑත්ති කරන්න ඩඩ්ලි සිරිසේන එනවා වෙලාව ප්‍රශ්න නැ බට කියන්න ඕන ලාගම